මේ විමසනකොට මේ සම්බන්ධව කියන කාරණාවක් සමහරට තවත් හඬපට වගේ තියෙනවා. ඒ ටිකක් දාන්න කියලා කියනවා රංජන්ට කියලා ඒගොල්ලෝ කියනවා. ඉතින් දාන්න පුළුවන් නේද? ඇයි දාන්නේ නැත්තේ? ඒ නායකයාටම කියන්න පුළන්නේ දාන්න කියලා. දැන් ඒව නිකන් මේ අවුරුදු ගණනාවක් තිස්සේ කියපුවාගෙම තව කතාවක් නේ. දැන් තමන්ගේ පක්ෂයේ ප්‍රධානීයකගේ වෙච්ච මේ විශාල විලම්බීතය සමාජය තුලේ කැකෑරෙනකොට නායකයෙක් ඇවිල්ලා කරි කවුරු හරි ඔබ කියන මන් දන්නේ නැහැ කවුද එහෙම කිව්වේ කියලා. ඒ නායකයා ඇවිල්ලා කියනවා නම් තවත් තියෙන ඒවත් දාන්න කියලා කියනවා කියලා. ඉතින් ඒවා දාන්න තියෙන්නේ. ඒව දාන්නේ නැත්තේ ඇයි? දාර මේ රංජන් මහත්මයා ගාව තියෙනවා කියන තවත් හඳපටි. ඉතින් එතුමාට දාන්න පුළුවන්. එතුමාට මේ ආණ්ඩුවෙන් ඉල්ලින්න අවශ්‍යතාවක් නැහැ හඳපටි දාන්න කියලා. මොකද ඒ තියෙන සියලු හඳපටි වල පිටපත් අනිවාර්යයෙන්ම එතුමා ගාව තියෙනවා. ඉතින් ආණ්ඩුවෙන් අහන්නේ නැතුව ඇයි හවල් හඳපටි දාන්නේ නැත්තේ කියලා එතුමාටම පුළුවන්. එහෙමද එතුමාගේ සහචරයන්ට පුළුවන් ඒ හඳපට ඉදිරිපත් කරන්න. මේ රංජන රාමනායකගේ හඳපට හරහා මේ රටේ පසුගිය කාලය තුල සිද්ධ වෙච්ච ඛේදවාචකය මම හිතන්නේ ඉතාමත්ම පැහැදිලි එළියට ආවා. අවුරුදු පහක් තිස්සේ මේ ඊනිය යහපාලනය කළේ පලි ගැනීම පමණයි. පටන් ගත දා ඉඳන් අවුරුදු පහක්ම කාලය නාස්ති කරේ ඒ සඳහා පමණයි. ඒ සඳහා අසීමාන්තික විදියට මේ පවතින ක්‍රමයේ දූෂණයට ලක් කරා, මර්ධනයට ලක් කරා, බලපෑම් කරා අධිකරණයට. ඒ කරලා අවසානයේ අපි මේක දිගින් දිගටම ජනතාවට කිව්වා මේ දේ සිද්ධ වෙනවා කියලා. මම සතුටු වෙනවා මේ රංජන රාමනායක මහතාගේ හඬපට එළියට ආපු එක නිසා. අපි දිගින් දිගටම කියමින් සිටි යථාර්ථය තරමදුරට හෝ ජනතාවට වැටහෙන්න පටන් ගන්න තියෙනවා. මොනතරම් කැත විදියට මේ කාරණේ සිද්ධ වුණාද, මොනතරම් අධිකරණයේ විනිසුරුවන් පවා සමහර අය මේ තනතුරු ලබා ගැනීම සඳහා ඉතාමත්ම නිර්ලජ්ජිත විදියට මේ දේශපාලනඥයන් හරහා ගියාද කියන එක අපිට දැනගන්න ලැබුණා. අධිකරණයේ විනිසුරුවරයා කිව්වම මම මේ බුතුමාලට අවශ්‍ය විදියට මේ තීන්දුව ගන්නවා දීලා තියෙනවා. ඒක සුදුසුකමක් මේ ඊළඟ තාක්ෂණ ලබා ගන්නට කියලා මේ රටේ මහජනතාව විදියට අපිට මොකද්ද කියන්න තියෙන්නේ? අපි සියලු දෙනාම මම පවා පසුගිය රජයේ මේ මර්ධනයට ලක් වෙලා අසාධාරණයට ලක් වෙච්ච අය වගේ අසාධාරණ ලක් වෙච්ච තව විශාල පිරිසක් සිටිනවා. උන්ට සිද්ධ වූ අසාධාරණය ගැන දැන් මොනවද අපි කරන්නේ? ඒක බරපතල ප්‍රශ්නයක්. අපි කියන්නේ නෑ අධිකරණ සිටින සියලුම විනිශ්චයකාරවරුන් හෝ නීති ක්‍රියාත්මක කරන මහත්ම මහත්මී මේ සිද්ධියට සම්බන්ධය කියලා. බහුතරයක් එසේ නොවන්නට ඇති. නමුත් පැහැදිලිවම පසුගිය කාලයේ ඒ දේශපාලන මර්ධනය සඳහා අධිකරණ යම් යම් විනිශ්චයකාරවරුනුත් ඒ වගේම නීති ක්‍රියාත්මක කරන මහත්ම මහත්මී සම්බන්ධ වුණු බව දැන් ජනතාවට පැහැදිලි වෙන්න පටන් ගන්න තියෙනවා මේ හඬපට හරහා. ඉතින් මේක අනාගතයේදීවත් අපි වෙනස් කරගත යුතු තත්ත්වයක්. මේක රටකට කිසිසේත්ම සුසුසත්වයක් නෙවෙයි. ශක්තිමත් විධායකයක්, ශක්තිමත් විවස්ථාදායකයක් හා ස්වාධීන අධිකරණයක් කියන කාරණා තුනේ නැතුව ජනතා පරමාධිපත්‍ය රකින්නට බෑ. ඒ නිසා ජනතා පරමාධිපත්‍ය අපිට අවශ්‍ය නම් අපි මේ ආයතන තුනම ශක්තිමත් කරගත යුතු. ඒ නිසා මේ කෙලෙසෙන අධිකරණයේ ස්වාධීනත්වය, ඒ වගේම මේ පරිහානි ලක් වෙන විවස්ථාදායක පිළිමද අනාගතයේදී අපි ජනතාව එකතු වෙලා විසඳුම් සෙවිය යුතුයි. ජනාධිපතිතුමා මේ ගැන අදහස ප්‍රකාශ කළ නැහැ නේද? ඒ නිසා අපිට කියන්න බෑ එතුමාගේ මතය කුමක්ද කියලා. නමුත් මම හිතන්නේ සමස්තයක් වශයෙන් මේ සිද්ධ වෙන සිදුවීම් ජාලාව පිළිබඳ මම හිතන්නේ ඉදිරියේදී ජනාධිපති කොමිසමක් හරි පත් කළ සොයන්නට ඕන කියන තැන පුරවැසියෙක් වශයෙන් මම සිටිනවා. මොකද මේක යන්න දෙන්න බෑ. මේක විශාල සමාජ ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නයට අපි විසඳුමක් සොයාගත යුතුයි. බුද්ධාගම සම්බන්ධව නිග්‍රහ කරපු ඒ හඬපටයක් එළියට ඇවිල්ලා ඊට පස්සේ මේ දැන් සමාජය කියන්නේ මේවට නීතිමය ක්‍රියාමාර්ග ගන්නෙ නැහැ කියලා මේ වෙනකොටත් ගන්න පුළුවන් ගන්න නැහැ කියලා. නමුත් ඕන් නීතිය අතර ගන්න තත්ත්වයකට පත් වෙයි කියලා සමාජයේ විසින් මොන වගේ තත්ත්වයක්ද එන්නේ වගේ කියන්නේ. මට නම් හිතෙන්නේ මේක පිළිබඳ නීත්‍යානුකූලව ගන්න තියෙන පියවර විශේෂයෙන්ම පබ්ලික් ප්‍රොසිඩියුර් එක විදිහට ඉන්නේ. ඇත්තටම නීතිපතිතුමානේ දෙපාර්තමේන්තුවෙන් අදාළව කරාවි. ඒව ගැන අපි ඩීටේල්ස් වලට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මම ජනතාවෙන් ඉල්ලා සිටින්නේ
ජනතාව කවදක්වත් නීති අතර ගත යුතු නැහැ. කුමන තත්ත්වයේ යටතේ වුණත් අපි අපේ පද්ධති විශ්වාස කරන්න ඕන. ඒ වගේම අපි විශේෂයෙන්ම මේ සිද්ධිය හරහා, මේ ආචාර්ය ගොඩේව කිව්වා වගේ මේ සිද්ධිය හරහා මතුවුනේ පහුගිය වසර පහක විවිධ නාමකරණ යටතේ ඇතුලේ සිදුවෙච්ච ඉතාම නරක රාජ්‍ය පාලන කරණයකට වැද්ද නොගත යුතු ආකාරයේ දේවල්. ඉතින් ඒක එදියටේම අපි කවුරුත් පහුගිය අවුරුදු පහ තුල මහන්සි වෙලා සමාජයට කියපු කාරණයට බොහොම හොඳ සාම්පල් එකක් තමයි මේ එදියට ආවේ. ඉතින් මේ වගේව තවත් තියෙන්න පුළුවන්. ඒව අපි තවත් ඉදිරියට ගත යුතුයි. ඒ වගේම මෙතුමා කිව්වා වගේම අර සමහර සිදුවීම් තියෙනවා ඇත්තටම යම් කිසි කොමිෂන් සභාවකින් පවා සෙවිය යුතුයි. දැන් රජයේ ආයතන පහුගිය අවුරුදු පහේ කඩාවට්ටවා ඇති ආකාරය සෙවිය යුතුයි. දැන් මම දන්නවා මම මාධ්‍ය ශේෂ්ත්‍ර හිටපු කෙනෙක්, සමහර මාධ්‍ය ආයතනවල අපි දැන් ස්ථාවර තැන්පත් මිලියන 200ක් තිබිච්ච මාධ්‍ය ආයතනයක් මම දන්නවා, එය නැවත ගන්නකොට මිලියන 600ක විතර ඕඩී එකක් එක්ක. ඒ කියන්නේ ස්ථාවර තැන්පත් මම හිටපු ලේකම්වරයා, මම යනකොට ස්ථාවර තැන්පත් මිලියන 200ක් තිබිච්ච ආයතනයක් ආපහු දැන් බලනකොට මිලියන 600ක විතර ඕඩී එකක් එක්ක තමයි තියෙන්නේ. ඉතින් මේවා ගැන සෙවිය යුතුයි යම් ප්‍රමාණයකට. ඒ වගේ යම් කිසි ආකාරයකට ඒ රාජ්‍ය යාන්ත්‍රණයේ කඩාවැටීම් ගැන සෙවීම ඇත්තටම ඉතාම අවශ්‍යයි. මොකද මේ රටේ ජනතාවගේ මුදල් තමයි බොහෝ විට මේ විනාශයට ලක් කරලා තියෙන්නේ. තවත් කාරණයක් තමයි මතක තියාගන්න ඕනේ, මේ 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයෙන් පස්සේ මේ රටේ මේ ස්වාධීන කොමිෂන් ප්‍රාශය පිහිටුවන් ලැබුවනේ. එහෙනම් මේ ස්වාධීන කොමිෂන් වලට පත් වෙච්ච අය ස්වාධීනද කියන ප්‍රශ්නය අද ජනතාවට අසන්නට සිද්ධ වෙලා තිබෙනවා. මොකද මේ සිද්ධ වෙන සිදුවීම් මාලාව දිහා අපි බැලුවාම, මේ එළියට එන යථාර්ථය දිහා අපිට බැලුවාම, ස්වාධීන කොමිෂන් සභා ක්‍රියාත්මක කරපු ආකාරය පිළිබඳ බරපතල ගැටලුවක් අපිට තිබෙනවා. අපි මතක තබා ගත යුතු කාර්යය මේ ස්වාධීන කොමිෂන් තාමත් ඒ විදිහම තියෙනවා. ජනාධිපතිව වෙනස් වුණාට ආණ්ඩුව වෙනස් වුණා කියලා අපි කිව්වට මේ පවතින පාර්ලිමේන්තුව ඇතුළතම මේ කොමිෂන් සභා තාමත් වෙනස් වෙලා නැහැ. ඒ නිසා සමහර විට මේ ජනතාව ඉල්ලන තීන්දුව තීරණ ගැනීමේ බලය මේ වෙලාවේ තියෙන්නේ මේ උදවියට. ඒ නිසා ඒ අයගෙන් ඒ කාරණේ නොවන බවත්, එහි ප්‍රමාදයක් තිබෙන බවත් අපි සියලු දෙනාම දැනගත යුතුයි. හරි නේද? එවනම් සමනාස හැමදාම බොහොම ස්තුතියි.